ඒ සූර්යවච්ච දෙවඟනට එක තියෙන පෙම් පළ හිලව්වක් පොඩ්ඩක් එහා මෙහා වෙච්ච වෙලාවක අපි සින්දු ලියනවා වගේ මේ පංචසිකත් ගීතයක් ලියලා මෙලඩියක් දාලා බොහොම දුකෙන් මේක ගායනා කරනවා. මේ වේලුව කියන වීණාව වයමින් කියන්නේ. වයමින් ඔව් වයමින් හරියට රූකාන්ත ගුණතිලක වගේ. වයමින් ගයමින් තනුව දමමින්. ඒක කියනකොට මේ බුදුහාමුදුරුවෝ මේ ඒ වෙලාවේ දේශනා කරන්න යන්නේ ඔහොම තමයි ජීවිතේ හැටි. දැන් ඉතින් ඒක ඉවරයිනේ, එහෙනම් අපි දැන් ඉතිරි ටික බලමු සංසාරේ ඊතර වෙන්න. එහෙම කිව්වේ නෑ. බුදුහාමුදුරුවෝ කියන්නේ ගීත විචාරකයෙක් බවට පත් වෙනවා. බුදුහාමුදුරුවෝ කියනවා මේ ඒ ගාථාව මං ලියාගෙන ආවක තියෙන්නේ, මට මේවා කටපාඩම් නෑ, බොරු කියන්න ඕනේ නෑ. මේකේ වචන වැරදුනොත් කියන්න. සංසන්දಂತಿ වෝ පංචසික තන්තිස්සරෝ ගීතස්සරේන ගීතස්සරෝ තන්තිස්සරේන. මේකේ සිංහල තේරෙනවා. ගැමියාගේ සිංහල වචන නම් පංචසික ඔබ ඔබගේ වාදනයේ ගායනයටද ඔබගේ ගායනයේ වාදනයට මනාව ගැලපුණා කියලා. එකකට එකක් වැරදි නැහැ..